Welcome to Ipal channel. Unauthorized item eBay එකේ list කරනකොට යුතු item එකක් inform කරලා තියෙන. ඉතින් මේ වගේ item තියෙනවා නම් එවන්න ඕන කෙනෙක් දැන් දන්නවා ඇති මේක list playlist එක බලනවා නම් videos බලනවා නම් ephelponline@gmail.com කියන email address එකට එවන්න zero remove යටතේ mention කරලා එතකොට මට හොයාගන්න ලේසි #awareness is the key කියලා search කරත් group එකේ epel hub group එකේ මේ සම්බන්ධව තියෙන අනිත් videos උයි අනිත් තියෙන items උයි හොයාගන්න පුළුවන් ඊට අමතරව anthonymendiswet.com website එකට ගියොත් මේ item බලා ගන්න පුළුවන්. We had removed our listing because it didn't follow our Bureau unauthorized item policy. Unauthorized copies or counterfeits are illegal and not allowed on eBay. eBay ke විකිනිය නොහැකි authentic item එකක් නොවනවා. Your listing was reported by U2s. මේක මතක ඇති U2s කියලා කලිනුත් මම වීඩියෝ මේ කරලා තිබ්බා ඒ brand owner ගේ U2s Inc. for offering counterfeit item eBay verified rights owner program එක යටතේ කියලා තියෙනවා මේක කරන්න බෑ කියලා. Hot Animal Crossing Raymond soft plush toy stuffed doll figure kids gift inch මේ විදිහට තමයි දාලා තියෙන්නේ. ඉතින් මේකෙදි තමයි මේ item එක plus item එකත් සමගම මේ තියෙන title එකත් ඔළුවේ තියාගන්න. එතකොට තවත් දේවල් ඔළුවට දාගන්න පුළුවන්. මෙන්න මේක item එක plush toy එකක්. මේක figure එකක් වෙන්නේ නැති. මමත් research කරේ නැහැ. ඒවල තියෙන එක තමයි ගත්තේ. ඉතින් මේ වගේ item එකක් දාලා තියෙනවනම් කරන්න ඉන්නවනම් කරන්න යන්න එපා. බොහොම safely කරන්න අන්තිමට උසාවි නියෝග වලින් තමයි නවතින්න වෙන්නේ. Right, don't try this. add to list එකට දාගෙන try කරන්න යන්න එපා. මේ සම්බන්ධිත list එක කියන්නේ ඔයාට වැඩක් නැහැ කියලා හිතන්න එපා. අනිවාර්යෙන් මේක වැඩකට එනවා. ඒක අහුරු කරගන්න. නැත්තම් repeat මේවා වෙයි. එතකොට ප්‍රශ්නයක් වෙන්නේ ඔයාටමයි. එහෙනම් good luck. Think wisely. Don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ sister channel එක epel hub එකත් subscribe කරන්න. යක්ෂයා channel එක තියෙනවා. යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම වර්ධක නීතියට පැන අපිට change. And all the very best. Bring model Sri Lanka. Happy selling.